හෝලා හැමෝටම අදත් ඔයගොල්ලන්ට ගෙනාවා මම අලුත් වාහනයක්. ටිකක් පිටිපස්සෙන් පේන විදියට Audi එකකුත් වගේ නේද? හැබැයි මේක ලංකාවේ ටිකක් දකින්න අමාරු බ්‍රෑන්ඩ් එකක් මම අද ගෙනාවේ. අද ගෙනාවේ කොන්න Seat කියන බ්‍රෑන්ඩ් එක. මේක Seat Arona කාර් එක. මේක කාර් එකක් කිව්වට මිනි සයිස් SUV එකක්. Seat කියන්නේ මම හිතන ඔයගොල්ලෝ අඩුවෙන්ම අහලා තියෙන වාහන ජාතියක්. හැබැයි මේක Volkswagen Group එකේම වාහනයක්. Volkswagen Group එක ගැන කිව්වොත් ඒගොල්ලන්ට වාහන මොඩල්ස් කීපයක්ම තියෙනවා. ඔයගොල්ලෝ දන්න ඒවා විදියට ගත්තොත් Audi, ඊපස්සේ Bugatti, Skoda, ඒ වගේම Seat කියන්නේත් ඒ වගේම Volkswagen ලගේ වාහන තව බ්‍රෑන්ඩ් එකක්. අපි අද බලමු කොහොමද මේ වාහනේ මොනවාද තියෙන විශේෂ දේවල් මොනවද තියෙන ඔප්ෂන්ස් එහෙම කියලා. එන්න යන්න මාත් එක්ක. මේක තමයි ෆ්‍රන්ට් view එක. ඔයගොල්ලන්ට පේනවා ලස්සනට රෙඩ් කලර් එකකින් තියෙන්නේ. මේකේ fog lights නැහැ. මේකේ main light එකටම තමයි ඒවා ඉන්ටිග්‍රේට් වෙලා තියෙන්නේ. ටක් ගාලා මම 360 view එකක් එක්කන් යන්න ඕගොල්ලෝම බලන්න. side mirror එකෙනුත් blinkers තියෙනවා. මෙතන X කියලා මාක් එකක් තියෙනවා. හැබැයි X කිව්වට BMW X grade එකේ වගේ 1000 නෙමෙයි මම හිතන්නේ ඒගොල්ලෝ මෙතන දෙන්නේ. පිටිපස්සේ view එක මේ වගේ ලස්සන rear lights, tail lights ටිකක් තියෙනවා. ඒත් එක්කම Arona badging එක තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් FR logo එකත් එක්කම. යට dual exhaust තියෙනවා. ස්පෝර්ට් හොඳ look එකක් දෙන්න. හැබැයි මේවා real exhaust නෙමෙයි. rear wiper එකක් තියෙනවා. ඇන්ටනා එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේව තමයි ඔයගොල්ලන්ට passenger side එක පේන්න තියෙන්නේ. alloy wheels උත් තියෙනවා. මේවා top grade alloy wheels නෙමෙයි. මම දැන් entry level alloy wheels වගේ 17 inch alloys තියෙන්නේ. අපි එහෙනම් ටක් ගාලා යමු engine bay එකත් බලන්න මොන වගේද කියලා. මේක කිව්වා වගේම small size SUV එකක්. ඉතින් මේකට ඒක නිසා ඉන්නේ 3 cylinder 1 liter engine එකක්. turbo charged උත් නැහැ. හැබැයි හොඳ power එකක් තියෙනවා. මොකද මේක size එකෙන් හරිම පොඩි හින්දා ඔයගොල්ලන්ට normal දකින්න පුළුවන් naturally aspirated engine එකක දේවල්ම තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි නම් එළිය ටික කවර් කරා. අපි ඉක්මනට යන් ඉන්ටීරියර් එක බලන්න. ඉතින් සුපුරුදු පරිදි පටන් ගමු පිටිපස්සෙම. එන්න මාත් එක්ක. හරි. මෙතනින් තමයි ටේල් ගේට් එක ඕපන් කරගන්න තියෙන්නේ. රියර් කැමරා එක පේන්නේ නැති ඔයගොල්ලන්ට. හරි. මොටරයිස් ටේල් ගේට් එක නෙමෙයි තියෙන්නේ. අපි ටක් ගාලා බලමු පිටිපස්සේ මොනවද තියෙන්නේ කියලා. මෙහෙම ඔයාලට ඔයගොල්ලන්ට යට හොඳ ස්පේස් එකක් තියෙනවා. ගොඩක් බඩු දාගෙන යන්න පුළුවන් ස්පේස් එක වීල් එකකට අමතරව. මේකේ නම් එන්නේ ටයර් එක කිට් එක. හොඳ ෆ්ලැට් බූට් ලිප් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බූට් ලිප් එකක් නෑ අතරම. සීට්ස් 40-60 ස්ප්ලිට් කරොත් මම දැන් 1200 liters වලටත් වැඩිය හොඳ ස්පේස් එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ෆෙදර් පොයින්ට්ස් තියෙනවා බොඩි කලර් එකෙන්. ඊට අමතරව දේවල් දාලා තියන්න පොඩි පොඩි ඉලාස්ටික් ස්ට්‍රැප්ස් තියෙනවා. ඊට අමතරව බැගේජ් හෝල්ඩර්ස් උත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙතන කොන් දෙකේම. ඊට අමතරව පාර්සල් ට්‍රේ එකකුත් තියෙනවා. ඒක මම දන්නේ පිටිපස්සේ සීට් එකට ගියාම අපිට තව හොඳට බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි දැනට තියෙන්නේ පිටිපස්සේ කියන්නේ. අපි යන් ටක් ගාලා ඇතුළට. ඇතුළට යන්න කලින් ඉතින් තමයි පෙට්‍රල් දාන්න. මේක පෙට්‍රල් වාහනයක්. මේක 1 liter 3 cylinder engine එකක් මම කියපු විදියට. rear door එක බැලුවොත් rear door එකේ ඇත්තටම ප්ලාස්ටික් වලින් තමයි තියෙන්නේ. fabric suede lines මොකුත් නැහැ. ස්පීකර් එකක් තියෙනවා යට. ඊට අමතරව පොඩි
ස්පේස් එකක් තියෙනවා ඔයගොල්ලන්ට පොඩි පොඩි දේවල් දාලා තියෙන වෝටර් බොටල් එකක් එහෙම ටිකක් අමාරුයි දාන්න. හැබැයි rear window එක electrically ඔයගොල්ලන්ට පල්ලෙහාට උස්සන්න පුළුවන්. ඊට අමතරව ගත්තොත් rear seat එක මේ වගේ තමයි ඔයගොල්ලන්ට පේන්නේ. ඔයගොල්ලන්ට පොඩ්ඩක් දැකලා නැති දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට rear seat belt එකත් මේකට දාලා හිර කරලා තියන්න පුළුවන්. එතකොට seats fold කරද්දී පැටලෙනවා එහෙම අඩුයි. අපි ටක් ගාලා fold කරලා බලමු. yes almost flat floor එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මම හිතන්නේ පොඩි බයිසිකලයක් වුණත් දාගෙන යන්න පුළුවන් අවුලක් නැතුව මේකේ. මේකේ අර අපි කලින් බලපු ටිගුවාන් එකේ වගේවත් පර්ජෝ එකේවත් rear ventilation or climate control or charging points නැහැ. මේ තමයි rear look එක තියෙන්නේ. parcel tray එක මම කලින් කියපු විදිහට. සහ front view එක බැලුවොත් මේ විදිහට තමයි තියෙන්නේ. අපි යන් ටක් ගාලා ඉස්සරහටත් බලන්න මොනවද මේක ඉස්සරහ තියෙන්නේ කියලා. ෆ්‍රන්ට් ඩෝ එකත් ප්ලාස්ටික් මතයි මේ විදිහට. හැබැයි මේකේ මොනද ඇම්බියන්ට් ලයිටිං තියෙනවා ඩෝ එකේ සහ ඉස්සරහ මේ සර්කල්ස් ඕගොල්ලන්ට ලාවට වගේ පේන ඇති ඉලුමිනේට් වෙලා තියෙනවා. සහ මේකේ ස්පීකර් එකක් තියෙනවා ඩෝ එකේ. ඊට අමතරව විශේෂ දෙයක් නැහැ. ෆ්‍රන්ට් සීට් එක ගත්තොත් පැසෙන්ජර් සීට් එකත් ඔයගොල්ලන්ට ස්ට්‍රිප්ස් වගේකුත් තියෙනවා ලස්සනට ඩෙකරේට් කරලා. ඔයගොල්ලන්ට සියට් වාහනයක සාමාන්‍යයෙන් දකින්න පුළුවන් දේවල් ටික තමයි මේ තියෙන්නේ. මේක 2024 මොඩල් එක. ඒක නිසා ස්ක්‍රීන් එක පල්ලෙහා තිබ්බට වඩා උඩට ඇවිල්ලා තියෙනවා. සහ හොඳ රෙස්පොන්සිව් ස්ක්‍රීන් එකක් තියෙනවා. අපි ඒ ටිකත් බලමු ඩ්‍රයිවිං සීට් එකට ගිහිල්ලා. ඩ්‍රයිවර් ඩෝ එකේ සාමාන්‍ය විදිහටම වින්ඩෝ කන්ට්‍රෝල්ස් තියෙනවා. සහ ඊට අමතරව මිරර් කන්ට්‍රෝල්ස් ටික තියෙනවා. සහ වාට මිරර්ස් ලොක් කරන්න පුළුවන්. ඩෝ එකේ වෙන ඒ අර විශේෂ දෙයක් නැහැ. ප්ලාස්ටික් ෆිනිෂ් එකක් තියෙන්නේ. සීට් එක ගත්තොත් ඉලෙක්ට්‍රික් සීට් එක නෙමෙයි මැනුවල් සීට් එකක් තියෙන්නේ. සහ මෙතන ඔයගොල්ලන්ට පේන දි ලයිටිං කන්ට්‍රෝල්ස් තියෙනවා. ඒක Volkswagen වාහන වල එන විදිහටම සෙපරේට් ස්විච් එකක් තමයි එන්නේ. ඔයගොල්ලන්ට ස්ටියරින් වීල් එකේ ලීවර් එකක් නෙමෙයි. සහ ඊට අමතරව ලයිට් එකේ ලෙවල් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙතනින්. මේක අර මම කිව්වා වගේ FR ග්‍රේඩ් එක. මේක මේ විදිහට පේනකොට ඔප්ෂන්ස් සෑහෙන ගොඩක් තියෙනවා. අපි නගලම ඉතුරු ටික කතා කරමු. අපි සෙන්ටර් කන්සෝල් එකෙන් පටන් ගමු. මෙතන තියෙනවා ආම්රෙස්ට් එකක්. මේක අපිට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. සෝ ඩ්‍රයිවර්ගේ සහ පැසෙන්ජර්ගේ පහසු අනුව සහ ඒක අපිට උස්සලා ඉස්සුවම් මැදත් හොඳ ඩීප් ස්පේස් එකක් තියෙනවා. දේවල් කීපෙම දාලා තියන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට පේන ඇති 12 වෝල්ට් පවර් සප්ලයි එක තියෙනවා මෙතන. ඇත්තටම සිගරට් ලයිට් එකක් නැහැ. සහ මෙතන පොඩි කොයින් හෝල්ඩර් එකක් වගේ තියෙනවා. කප් හෝල්ඩර්ස් දෙකක් තියෙනවා. සහ මැනුවල් හෑන්ඩ් බ්‍රේක් ලීවර් එකක් තියෙන්නේ. සෝ සමහර අය කැමති ඒකට, සමහර අය කැමති නැහැ. සහ මේක ඔටෝමැටික් වාහනයක්. මේකේ අර මම කිව්වා වගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. සෝ අට ඔටෝමැටික් පාකින් sensors සහ drive modes, automatic engine on off වෙන එක මෙතනින් off කරන්න පුළුවන්. සහ central lock functions තියෙනවා. සහ අපි බැලුවොත් පල්ලෙහා ඉඳන් මම උඩට මෙතන ෆෝන් එක තියන්න හොඳ ස්පේස් එකක් තියෙනවා. සහ USB-C ports දෙකකුත් තියෙනවා. සහ ගොඩක් අය කැමති ටච් ඉන්ටර්ෆේස් එකක් නැතුව මැනුවල් බටන්ස් තියෙනවා. සෝ ඔයගොල්ලන්ට ක්ලයිමේට් ඉන්ෆර්මේෂන් ඔක්කොම වගේ කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ටක් ගාලා වාහනේ ස්ටාර්ට් කරන්නම්. මේකේ පුෂ් ස්ටාර්ට් බටන් එකක් නැහැ. ඇත්තටම කී එකෙන් තමයි ස්ටාර්ට් කරන්න ඕනේ. ටක් ගාලා ස්ටාර්ට් කරමු. yeah so අර කිව්වාගේ හොඳ ඩිජිටල් ස්ක්‍රීන්ස් දෙකක්ම තියෙනවා. සහ ගොඩක් රෙස්පොන්සිව්. අපි ඒකට එමු තව ටිකකින්. ඊට කලින් මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට සීට් හීටර්ස් තියෙනවා පැසෙන්ජර්ට සහ ඩ්‍රයිවර් සයිඩ් එකට. ඊට අමතරව ඔයගොල්ලන්ට ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝලින් ෆන්ක්ෂන් එක තියෙනවා. සින්ක් කරන්නත් පුළුවන් ඕනනම් දෙපැත්තම සින්ක් එක එබුවොත්. සහ අනික් නෝමල් එයාකොන් ෆන්ක්ෂන්ස් ටික මෙතනින් බලා ගන්න පුළුවන්.
hazard lights, AC vents සහ ඉස්සරහ තව AC vents දෙකක් තියෙනවා දෙපැත්තේ. ඒ දෙක illuminate වෙනවා රැට. මේක තමයි infotainment screen එක. මේක ඇත්තටම ගොඩක් responsive. අපි කලින් බලපු මොකක්ද Peugeot 3008 එකටත් වඩා හොඳට වැඩ කරනවා. ඔයගොන්ට wireless Android Auto and Apple CarPlay functions උනත් තියෙනවා මේකේ. so ඔයගොන්ට wirely connect කරන්න අවශ්‍ය නැහැ. සහ වාහනේ information, service details ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ලංකාවේ කිලෝමීටර් 5000න් 5000ට වගේ වාහන සර්විස් කරනවානේ. මෙහෙනම් හැබැයි කිලෝමීටර් 30000න් නැත්නම් දවස් 730කින් තමයි ඊළඟ ඉන්ස්පෙක්ෂන් එක තියෙන්නේ. ඩ්‍රයිවිං ඩේටා උනත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේකේ. සහ අනික් vehicle related information මෙතනදී මම කියන්නම් මේකේ traction control තියෙනවා, front assist, driver alert system එකක් තියෙනවා, fatigue කොහොමද බලන්න, automatic cruise control function එක තියෙනවා මෙතනින්. ඊට පස්සේ lane keep assist function එක තියෙනවා. ඒ වගේ high tech functions ඔක්කොම වගේ මේක integrate කරලා තියෙනවා. සහ ඔයගොල්ලෝ උඩ බැලුවොත් උඩ තියෙනවා ඔයගොල්ලන්ට වාහනේ maintenance සහ SOS සහ වාහන information උනත් යවන්න සහ reading lights වගේ හැම එකම වගේ මෙතන තියෙනවා. මෙහෙම තමයි sunrise එක පේන්නේ. ඒකෙත් mirror එකක් තියෙනවා. passenger එකෙත් තියනවාද? ඔව් passenger එකෙත් එකක් තියෙනවා. ඒක හොඳයි. අපි ඊළඟට එමු ස්ටියරින් වීල් එකට සහ අපේ ඩෑෂ්බෝඩ් එකට. ස්ටියරින් වීල් එකත් අලුත්ම comfortable leather ස්ටියරින් වීල් එකක් තියෙන්නේ. දකුණු පැත්තෙන් ඔයගොන්ට ඉස්සරහ ස්ක්‍රීන් එකේ තියෙන ඉන්ෆර්මේෂන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේකෙන්. සහ view එකත් චේන්ජ් කරන්න පුළුවන් ඔයගොන්ට කැමති විදිහට. RPM meter එක, speedometer එක, ඔය digital cluster එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොන්ට කතා කරන්නත් පුළුවන් වාහනේට. and calls and media controls මේ පැත්තේ තියෙනවා. වම් පැත්ත ඩෙඩිකේට් වෙලා තියෙන්නේ ඔයගොල්ලෝගේ cruise control related functions වලට සහ volume controlling. ඔයගොල්ලන්ට වාහනේ cruise set කරන්න ඊට පස්සේ control කරන්න ඔක්කොම මෙතනින් කරන්න පුළුවන්. ඊට අමතරව paddle shifters උත් තියෙනවා මේක ඇවිල්ලා. ඔයගොල්ලෝ පේනවා ඇති. ඊට අමතරව wipers දකුණු පැත්තේ මේවා යුරෝපියන් වාහන සහ signal lights වම් පැත්තේ තමයි තියෙන්නේ. digital cluster එකට ගියොත් බලා ගන්න පුළුවන් වාහනේ fuel consumption information. ඊට අමතරව මේකේ Android Auto කොහොමද phone එකේ situation එක and air related functions මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. අනිත් පැත්තට ගියොත් වාහනේ oil temperature එක සහ running time and කොච්චරක් වාහනේ idle වෙලා තියලා තියෙනවද, කොච්චර consumption එකක් තියෙනවද වගේ information මෙතනින් බලා ගන්නත් පුළුවන්. ඔය ඉන්ෆෝමේෂන් ටික තමයි ඔයගොල්ලන්ට අද මට Seat Arona එක ගැන කියන්න ඕනුනේ. මේක මම දැන් ලංකාවේ කට්ටිය වැඩි අහලම නැති වාහන බ්‍රෑන්ඩ් එකක් සහ වාහනයක්. මේක අනික් එක ස්පැනිෂ් මැනුෆැක්චරර් කෙනෙක්. so මේකේ නම දාලා තියෙන Arona කියන්නේ ස්පේන් වල අයිලන්ඩ් එකක තියෙන විලේජ් එකක නම. ඒගොල්ලොන්ගේ Seat රේන්ජ් එකේ මෙන්න වාහනවල නම් තමයි තියෙන්නේ. Seat Tarraco කියලා තියෙනවා. තව මොඩල්ස් කීපයක්ම තියෙනවා. මට මේ වෙලාව ඔලුවට එන්නේ නැහැ. ඔය තමයි තියෙන ප්‍රධාන දේවල් අපේ Seat Arona එකේ. ඔයගොල්ලෝ තවත් අලුත් වාහනයක් අරගෙන මෙන්නම් ඉක්මනටම.
මතකතුව සබස්ක්‍රයිබ් කරන්න සහ වීඩියෝ එක ෂෙයා කරන්න අපේ ලංකාවේ මේ වගේ වාහන වලට කැමති අයත් එක්ක සහ කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්නත් එපා. අපි එහෙනම් ඉක්මනටම හම්බෙන්න. ස්ක්‍රීන් එකේ ඔයගොල්ලෝ ඊළඟට බලන්න කැමති වීඩියෝස් අනිවාර්යෙන් ක්ලික් කරන්න. ක්ලික් කරලා තවත් වාහන ගැන සිංහලෙන්ම දැනගන්න. එහෙනම් ගිහලා එන්න. See you.